කොහොමද ඔයාලට හැමෝම හොඳින් පරිස්සමෙන් ඉන්නව නේද? අද මම ඔයාලට කෙට්ටු වෙන සැලඩ් එකක් හරියටම හදාගන්න ක්‍රමය තමයි කියලා දෙන්න හදන්නේ. මම ටිකක් මහත් වෙනවා කියලා දැනුණු ගමන්ම උදේට මෙන්න මේ විදිහට සැලඩ් එක හදාගෙන කනවා. කඩල විතරක් කන්න අකමැති කෙනෙක් නම් ඔයා අනිවාර්යයෙන්ම මේ විදිහට මේ සැලඩ් එක හදලා try කරලා බලන්නකෝ. හරිම රසයි ඒ වගේම ගුණයි. ඉතින් අපි අද ඉක්මනින්ම යමු මේ කඩල සැලඩ් එක හදන්න අවශ්‍ය කරන දේවල් මොනවද කියලා බලන්න. මෙතන තම්බපු කඩල කෝප දෙකක ප්‍රමාණයක් තියෙනවා. සලාද කොළ, මින්ට් කොළ, තක්කාලි, පිපිඤ්ඤා, දෙහි හරි ලෙමන් හරි ගන්න. අද මම ගන්න ලෙමන්. මිරිස්, බීලුණු, ගම් මිරිස්, ලුණු, යෝගට්. මේ ටික ඔක්කොම ඔයාට හොයාගන්න පුළුවන් නම් රසයේ ගුණය දෙකම වැඩි කරගන්න පුළුවන්. දැන් යමු කෙට්ටු වෙන්න පුළුවන් කඩල සැලඩ් එක හදන ක්‍රමය බලන්න. මේ මම ඔයාට පෙන්නන්නේ මින්ට් කොළ හීනියට කපාගෙන. අමු මිරිස් කරල් දෙකක ප්‍රමාණයක් පොඩියට කපා ගත්තා. ලෙමන් පෙති දෙකක විතර ප්‍රමාණයක් තමයි මේ තියෙන්නේ. බීලුණු ගෙඩි දෙකක් සාමාන්‍යයෙන් පොඩියට කපා ගන්න. පිපිඤ්ඤා ගෙඩියක ප්‍රමාණයක් මේ විදිහට ඔයාට කැමති විදිහකට පොඩියට කපා ගන්නයි තියෙන්නේ. තක්කාලි ගෙඩි 3ක ප්‍රමාණයක් මේ විදිහට ටිකක් ලොකුවට තමයි මම කපලා ගත්තේ. ඔයාට කැමති ප්‍රමාණයට කැමති විදිහට මේ දේවල් අඩු වැඩි කරගන්න වගේම අවශ්‍ය විදිහට කපා ගන්නත් ඕන නිදහස තියෙනවා. ඔයා කැමති දේවල් කැමති විදිහට යොදා ගන්න එක කිසිම ප්‍රශ්නයක් නැහැ. දැන් ඔන්න සැලඩ් එක හදන බෝල් එක අරගෙන ඒකට තම්බලා ගත්ත කඩල කෝප්ප දෙක එකතු කරගන්නයි තියෙන්නේ. දැන් තක්කාලි ටික එකතු කරගන්න. පිපිඤ්ඤා ටිකත් එකතු කරගන්න. බීලුණු ටිකත් එකතු කරගන්න තියෙන්නේ. දැන් ඔය හීනියට කපාගත්ත මින්ට් කොළ ටික එකතු කරගන්න. අමු මිරිස් ටිකත් එකතු කරන්න. ලෙමන් පෙති දෙකක යුෂ ටික හොඳට මිරිකලා එකතු කරගන්න තියෙන්නේ මෙන්න මේ විදිහට. ඔයාට කැමති නම් දෙහි යුෂ උනත් එකතු කරන්න පුළුවන්. දැන් ගම් මිරිස් ඔයාට අවශ්‍ය රස පදමට එකතු කරගන්න පුළුවන්. ලුණුත් ඔයාට අවශ්‍ය පදමට රසට එකතු කරගන්නයි තියෙන්නේ. අන්තිමට තමයි මම යෝගට් එකතු කරන්නේ. මෙතන යෝගට් කෝප්ප භාගයක ප්‍රමාණයක් තියෙනවා. දැන් හොඳට මිශ්‍ර කරගන්න. බලන්න හරිම කලර්ෆුල්, කන්න ආස හිතෙනවා. ඒ වගේම හරිම සුවඳයි. මම මේ සැලඩ් එක ෆ්‍රෙෂ් පිටම හදාගෙන කනවා. මම ඒ තරම්ම ආසයි. මේකට කෙට්ටු වෙන්න කියලා විශේෂයෙන්ම නෙමෙයි, හෙල්දි සැලඩ් එකක් විදිහට. හෙල්දි ඩයට් ප්ලෑන් එකක් ෆලෝ කරන කෙනෙක්ට උනත් අනිවාර්යයෙන්ම ගොඩක් හොඳයි මේ සැලඩ් එක try කරන එක. ඒ වගේම මං කියන්නේ රසයි ගුණයි වගේම අපිට සෞඛ්‍යාරක්ෂිතව කෙට්ටු වෙන්න පුළුවන්, බර අඩු කරගන්න පුළුවන් සැලඩ් එකක් තමයි මේ. බඩ ඉක්මනින්ම පිරෙන නිසා වැඩි වෙලාවක් බඩගිනි නැතුවට ඉන්න පුළුවන්. ඉතින් ඩයට් ප්ලෑන් එකක් ෆලෝ කරනවා නම් අනිවාර්යයෙන්ම මේ සැලඩ් එකත් ඔයාගේ ඩයට් ප්ලෑන් එකට දාගන්න. හොඳට මික්ස් කරලා ඉවර වෙලා සැලඩ් ලීව්ස් ටිකත් එකතු කරලා රස විඳින්නයි තියෙන්නේ. හරිම රසයි, හරිම ගුණයි. ඒ වගේම හෙල්දි ඩයට් ප්ලෑන් එකක් කරන්න. ඒ වගේම කෙට්ටු වෙන්න සැලඩ් රෙසිපීස් ඉල්ලපු හැමෝටම මම කියන්නේ මේ සැලඩ් එක try කරලා බලන්න. මේක මම පාවිච්චි කරලා ගොඩක් හොඳ ප්‍රතිඵල තියෙන නිසා තමයි කිසිම රහසක් නැතුව හැමදේම අද ඔයාලට කියලා දුන්නේ. ඉතින් තවත් මේ වගේ හෙල්දි සැලඩ්ස්, ඒ වගේම හෙල්දි රෙසිපීස් මේ හැම දෙයක්ම මම ඔයාලට කියලා දෙන්න සූදානම්ින් ඉන්නවා. ඉතින් හැමදාමත් ආදරයෙන් ලිංගත කමින් මත් සමග රැඳී සිටින්න. ගොඩක් ආදරේ පරිස්සමෙන් ඉන්න. ගිහින් එන්නම්.